නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අප හැම දිනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහැවත් පින්වතුනි, ජීවිතයට පින රැස් කර ගැනීම කියලා කියන්නේ කළ යුතුම දෙයක් කියලයි අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. මේ සුපින්බර අරුණෝදයම පින්වතුන්ලා බණපද අහනකොට පින්වතුන්ලගේ ජීවිතේ උදෑසනින්ම ඉතා වටින පිනක් රැස් වෙනවා. පින රැස් කර ගැනීම ගැන කියනකොට පින්වතුනි, අපි මූලිකව කතා කරනවා දානය. දානමයන් පුණ්‍ය කිරිය වත්තු. දන් දීම පින් කර ගැනීමට ඇති ක්‍රමයකි. සීලමයන් පුණ්‍ය කිරිය වත්තු. සිල් රැකීමද පින් කර ගැනීමට ඇති ක්‍රමයකි. භාවනාමයන් පුණ්‍ය කිරිය වත්තු. භාවනාවද පින් කර ගැනීමට ඇති ක්‍රමයකි. ඉතින් පින් කර ගන්න තියෙන මේ ක්‍රම අතරේ දානය කියන එක ගත්තොත් එහෙම ඇතමෙක් හරි හැල්ලුවෙන් ගන්න එකයි. සමහර උඩඟු උදවිය ඔය දන් දීදී ඉඳලා හරියන්නේ. දානය කියලා කියන එක ගැන එහෙම කතා කරනවා. ඔය දන් දීදී ඉඳලා හරියන්නේ. එහෙම කියන්නේ. දානය කියන පිනත් ජීවිතේට මහා යහපතක් මහා රැකවරණයක් බවට පත්වෙන්න නම් දන් දීමත් කොච්චර සැලකිල්ලෙන් කළ යුතුද කියන එක අපිට බුද්ධ භාෂිතය තුලින් තමයි තෝරගන්න තියෙන්නේ. මොකද දානය ගැන වේවා සියල්ල ගැන වේවා සම්පූර්ණයෙන් අවබෝධ කරේ අපේ බුදුරජාණන් වහන්සේ. නෙන තස්ස අදිට්ඨ මිදත්ති කංචි. අපේ සම්බුදුරජාණන් වහන්සේ ලෝකේ නොදුටු දෙයක් නෑ. නාවිඥානම ජානිතබ්බං. අපේ සම්බුදුරජාණන් වහන්සේ ලෝකේ අවබෝධ නොකළ මුකුත් නෑ. සබ්බං අභිඥාය යදත්ත ඤෙය්‍යං. ලෝකේ හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේ ඒ අයුරින්ම අවබෝධ කළා. තථාගතෝ තේන සමන්ත චක්කු. ඒ නිසයි තථාගත බුදුරජාණන් වහන්සේට සියල්ල දකින ඇස කියලා කියන්නේ සමන්ත චක්කු. ඒ සියල්ල දකිනා ඇසක් වූ බුදුරජාණන් වහන්සේ අපිට දානය ගැන කරපු ඊටාම සුන්දර ඊටාම වටින දානයක් පූජා කරන කෙනෙක් දැනගත යුතුම කරුණු කාරණා බොහෝමයක් අන්තර්ගත ධර්මයක් අද අපි ශ්‍රවණය කරන්නේ. මේ ධර්මයේ ශ්‍රවණය කරන්නට පෙරම පින්වතුන්ලා ඇති කරගත යුතු වටින පින් හිතුවිල්ල මොකක්ද? ඒ පින්විතුන් හැල්ල මෙහෙම ඇති කරගන්න. අලං දානානි ධාතුන්. දානය නම් දිය යුතුමයි. ඒක තමයි පින් හිතුවිල්ල. ඒක තිලෝගුරු බුදුරජාණන් වහන්සේනේ වදාළේ. එහෙම හිතන්න කියලා. අලං දානානි ධාතුන්. දානය නම් දිය යුතුමයි. ටිකක් නමුත් දජ්ජා අපස්මින් යාචිතෝ. ඊළඟගෙන එන කෙනෙකුට ටිකක් නමුත් දානේ පූජා කරන්න ඕන. ටික ටික නමුත් Tamanට තියෙන විදිහකට දානේ පූජා කරන්නට මේ අවුරුදු 60 70ක 80ක කෙටි ජීවිතේ අපිට දන් දෙන්න අවස්ථාව තියෙද්දි ඒ පින මගේ හැර ගන්න හොඳ නැහැ. අවස්ථාව තියෙන විදිහට දානේ පූජා කරගන්නවා කියන හිතින් අපි මේ ධර්මයේ ශ්‍රවණය කරමු. අද දේශනාවට දායකත්ව දරන්නේ
දිස්නා මීගොල්ල හිඳගොල්ල කියන ලිපිනේ පදිංචි 6 වෙනි විවාහ සංවත්සරයේ යෙදුණු පින්වත් AMC නාමල් අධිකාරී මහත්මයා සහ JK රසිකා චතුරානි යන ඒ පින්වතුන්ලා දෙපළ ඒ දෙපළගේ 6 වෙනි විවාහ සංවත්සරය නිමිති කරගෙන තමන්ගේ ජීවිතයට මේ ධර්ම දානමය පිනේ ආශිර්වාදය නිරතුරු සැලසේවා නිදුක් නිරෝගී සුව ලැබේවා තවදුරටත් ජීවිතේ සුවසේ පින් කරගන්නට අවකාශය සැලසේවා කියන ප්‍රාර්ථනාවෙනුයි අද මේ පින්වතුන්ලා ධර්ම දානයන් සිද්ධ කරන්නේ පින්වතුනේ දානය ගැන බොහෝ දේ ඉගෙන ගන්නට ලැබෙන මේ පුවත අංකුර කියලා කෙනෙක් වටේ තමයි ගෙතෙන්නේ අංකුර කියලා කියන්නේ ద్వාරවතී කියන නගරේ රජකම් කරපු රජෙක්. මේ රජුරුව එක අවස්ථාවක තමන්ගේ පිරිසත් එක්ක කාම්බෝජේ බලා කාන්තාර ගමනක් නික්මුණා. කාන්තාරේ හරහා තමයි මේ ගමන තියෙන්නේ. මේගොල්ලෝ ගියේ වෙළඳාම පිණිස. ඒ රජුරුව තමන් සන්තක මේ ධන සම්පත් මුල් කරගෙන වෙනත් රටකට කාම්බෝජ රටට ගිහිල්ලා ඒවට හොඳ මිලක් නියම කරගෙන ඒවා පෙළහෙනදාන් කරන අදහසින් තමයි මේ ගමන ආරම්භ කළේ. ඉතින් මේ ගමන යනකොට මේ අංකුර කියන මහරජුරුවන්ටත් ඒ රජුරුවන්ගේ රාජකීය පිරිසටත් වෙනස්ම අත්දැකීමකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ වෙනස්ම අත්දැකීම තමයි අතරමඟදී විමාන ප්‍රේතයෙක්ව මුණ ගැහුණා. මේ විමාන ප්‍රේතයා දෙවියෙක් වගේ හරි හැඩකාරයි. මෙයා මේ අංකුර ඇතුළු රාජකීය පිරිසට විශේෂ සංග්‍රහයක් කළා. හොඳට කන්න බොන්න දුන්නා. ඔබ දන්නවද මේ කන්න බොන්න දුන්නේ කොහොමද කියලා? මෙයා මෙහෙම අතින් මවනවා. මෙහෙම අත දිගු කරලා මෙහෙම ආහාර පාන මවනවා. එයාට තිබුණ රත්තරන් පාට අතක්. අනිත් ශරීරයේ අනිත් මේ ශරීර කොටසට වඩා ඒ අත විශේෂයි. අත හරි ලස්සනයි. ඒ අතෙන් මෙහෙම කරාම අර ආහාර පාන මැවෙනවා. දැන් අංකුර රජුරුවත් රජුගේ පිරිසත් මේක බලාගෙන හිටියා. හරි පුදුම සහගතයිනේ ඉතින්. මේ වගේ එකක් සිදු වුණොත් නේ. දැන් එදා ඒ රජුරුව පුදුම වුණා. අද අහනකොට අපි පුදුම වෙන්නේ නැද්ද? මේ අතකින් ආහාර පාන මවනවා කිව්වහම රජුරු හරි පුදුමයටපත් වුණා. රජවරු කැමතිනේ පින්වතුනි ඔහොම අద్භූත හැකියාව තියෙන අයට. ඇයි රජාට කොච්චර වටිනවද? ඒ වගේ කෙනෙක් හිටියොත් එහෙම. රජාගේ ආරක්ෂාවටත් හොඳයි. ඊළඟට රජුරුවන්ට සැප සම්පත් භුක්ති විඳින්නටත් ලේසි. රජුරු මේ විමාන ප්‍රේතයා Tamanට සත්කාර කරනකන් ඉඳලා තමන්ගේ සේනා භට පිරිසට මෙහෙම කිව්වා. අපි කාම්බෝජේ බලා යන්නේ ධනය හම්බ කර ගන්නට. ඒක තමයි අපේ ගමනේ ඉලක්කය අර්ථයක. ඉතින් මේ අපට හම්බෙච්ච දෙවියා කැමති දේ දෙන කෙනෙක් නේ. අපි මේ දෙවියව අරගෙන යමු. අපි හොඳින් හරි බලහත්කාරයෙන් හරි මේ දෙවියව අල්ලගමු. යානයකට නංවාගෙන අපි ඉක්මනට ద్వාරවතී නගරයට යමු. ওই කාම්බෝජ ගමන වැඩක් නැහැ කිව්වා. ඇයි දැන් අමුතු පහේ මැජික් කරන්න පුළුවන් අద్භූත කෙනෙක් මුණ ගැහිලා අපි මේ දෙවියව අල්ලන් යන් කිව්වා. රජුරෝ කල්පනා කරේ දෙවියා තනියම ඉන්නේ Tamanට ඉන්නවා සෑහෙන බට පිරිසක්. මෙයාට බේරෙන්න බෑ. ඒ නිසා මෙයාව අල්ලන් යන්න ඕන කියලා රජුරෝ හිතුවා. ඒ හිතනකොට අර විමාන ප්‍රේතයා රජුරවන්ට ඊළඟට රජුගේ පිරිසට මෙන්න මෙහෙම කියනවා. මේ ගාථා වලින් කිව්වේ. මේ ගාථා පින්වතුන්ලාට තිරේ දර්ශනය වේවි. වටින ගාථා පින්වතුනේ. පින්වතුන්ලාත් මාත් සමගින්ම සජ්ජායනා කරන්න. යස්ස රුක්ඛස්ස ඡායාය නිසීදෙය්‍ය සයෙය්‍යවා නතස්ස සාකං හංජෙය්‍ය මිත්ත දුබ්බෝ හි පාපකෝ. එම්බා මිනිසුනි යම් ගහක් සෙවනේ කවුරු හරි ඉඳගෙන ඉන්නවා නම් නිදනවා නම් ඒ තැනැත්තා Tamanට සෙවන දුන් ගහේ අතු ඉති බිඳින්නේ නැහැ. ඒක මිත්‍රද්‍රෝහී පව් වැඩක්. ඔන්න අර විමාන ප්‍රේතයා කියනවා.
යම් රුක්ෂයක් සෙවනේ ඉඳගෙන ඉන්න හරි නිදාගෙන ඉන්න හරි යම් සෙවණක් ලැබුණා නම් සත්පුරුෂ මිනිස්සෙක් ඒ ගහේ අතුකොළ සිඳින්නේ ඒක මිත්‍රද්‍රෝහී වැඩක්. හොඳ පණිවිඩයන්නේ. තමන්ට සෙවණක් දුන්නා නම් තමන්ට උපකාරයක් කරා නම් කවුරු හරි කවදාවත් ඒ උපකාර කරපු කෙනාට හානියක් කරන්න හොඳ නැහැ. ඉගියකින්වත් හිතුවිල්ලකින්වත් එයාට හානියක් කරන්න හොඳ නැහැ. ඒක මිත්‍රද්‍රෝහී වැඩක්. දැන් මේ ප්‍රේතයා එහෙම කිව්වේ. ඒ කියනකොට අංකුර රජුරවන්ට එහෙම මත තිබ්බේ නැහැ. අංකුර රජුරෝ කිව්වා නෑ මිනිසුනි ඒක අහන්න එපා. උඹලා ඔය දෙවියා කියන එක අහන්න එපා. දෙවිය යම් ගහක් සෙවනේ කවුරු හරි ඉඳගෙන ඉන්නවා නම් නිදනවා නම් ඒ පුද්ගලයාට ඒ ගහෙන් ප්‍රයෝජනයක් තියෙනවා නම් මේ අතුයිති කතා නෑ ගහම කපාගෙන ගියක් කමන්නේ කිව්වා. ඔන්න රජුරවන්ට තිබ්බ කල්පනාව. රජුරෝ කිව්වා නෑ මිනිසෙකුට ප්‍රයෝජන තියෙනවා නම් Tamanට සෙවන දුන්නා කියලා කතාවක් නෑ. ඒ ගහේ අතුයිති කෙසේ වෙතත් මුළු ගහම කපාගෙන ගියත් ඒක වැරද්දක් නෑ කිව්වා. රජුරෝ කියනවා තමන්ගේ පිරිසට එහෙම. එහෙම කියනකොට ඒ දෙවියා යලිත් වතාවක් ටිකක් තදට කියනවා. යස්ස රුක්ඛස්ස ඡායාය සම්නිසී දෙය්‍ය සයෙය්‍යවා නතස්ස පත්තං බින්දෙය්‍ය මිත්ත දුබ්බෝහි පාපකෝ. එම්බා මිනිසුනි යම් ගහක් සෙවනේ කවුරු හරි ඉඳගෙන ඉන්නවා නම් නිදනවා නම් ඒ තැනැත්තා Tamanට සෙවන දුන්න ගහේ කොළයක්වත් බිඳින්නේ නැහැ. ඒක මිත්‍රද්‍රෝහී පව් වැඩක්. කොළයක්වත් කඩන්නේ කිව්වා. කොළයක් කැඩුවත් ඒක මිත්‍රද්‍රෝහී පාපී වැඩක් කිව්වා. එතකොට ආයෙමත් අංකුර රජුරෝ කියනවා නෑ දෙවිය ඔය කියන කතාව සම්පූර්ණ වැරදි එකක්. මගේ මේ මිනිස්සුන්ව නොමග යවන්න එපා. යම් ගහක් සෙවනේ කවුරු හරි ඉඳගෙන ඉන්නවා නම් නිදනවා නම් ඒ මිනිසයාට ඒ ගහ සෙවන දුන්නා කියලා කතාවක් නෑ. ඒ මිනිසයාට ප්‍රයෝජනයක් තියෙනවා නම් මුළු ගහම කපාගෙන ගියත් කමක් නෑ කිව්වා. එතකොට මේ දෙවියා වෙන පරයයකින් මේක ඒත්තු ගන්නවන්ට උත්සාහ කළා. ඒ කිව්වේ මෙහෙම. යස්සේක රත්තම්පි ඝරේ වසෙය්‍ය යත්තන්න පානං පුරිසෝ ලභේත නතස්ස පාපං මනසා පිචින්තයේ කතඤ්ඤුතා සප්පුරිසේහි වන්නිතා. යම් කිසි කෙනෙක් එකරයක් හරි ගෙදරක වාසය කරනවා නම් යමෙක් ළඟට ගිහින් යම් පුද්ගලයෙක් කෑම බීමක් ලබනවා නම් ඒ උදව් කරපු පුද්ගලයා ගැන නපුරක් සිතින්වත් හිතන්න හොඳ නැහැ. බුද්ධ ආදී සත්පුරුෂයන් වහන්සේලා වර්ණනා කොට වදාළේම කෙලෙහි ගුණ දන්නා බවමයි. අන්න කිව්වා එහෙම. දැන් රජුරුව නිරුත්තර වෙන විදිහේ එකක් මේ දෙවියා කිව්වා. දැන් රජුතුරු පිරිසට මෙයා කණ්ඩ බොණ්ඩ දුන්නනේ. කණ්ඩ බොණ්ඩ දීපු කෙනා ගැන සත්පුරුෂයෙක් නම් හිතකින්වත් නපුරු හිතවිල්ලක් හිතන්නේ නැහැ කිව්වා. බුද්ධ ආදී සත්පුරුෂයෝ ඔය කටයුත්ත නම් රජතුමනි වර්ණනා කළේ නැහැ කිව්වා. තවදුරටත් කියනවා යස්සේක රත්තම්පි ඝරේ වසෙය්‍ය අන්නේන පානේන උපට්ඨිතෝසියා නතස්ස පාපං මනසා පිචින්තයේ අදුබ්බපානී දහතේ මිත්ත දුබ්බින්. යම්කිසි කෙනෙක් එකරයක් හරි ගෙදරක වාසය කරනවා නම් යමෙක් ළඟට ගිහින් යම් පුද්ගලයෙක් කෑම බීමක් ලබනවා නම් ඒ උදව් කරපු පුද්ගලයා ගැන නපුරක් සිතින්වත් හිතන්න හොඳ නැහැ. සත්පුරුෂ දෑතින් යුතු කෙනා මිත්‍රද්‍රෝහියාව බැහැර කරනවා. මිත්‍රද්‍රෝහී කිව්වේ කරපු උදව්ව දන්නේ නැති, තේරෙන්නේ නැති, කරපු උදව්වක් සිහිපත් කරගන්න බැරි උදව්වට වටිනාකමක් නොදෙන එක මිත්‍රද්‍රෝහී. දැන් මේ මිනිස්සු මිත්‍රද්‍රෝහී වැඩක් කරන්න ලැහැත්ති. දෙවියා ඒත්තු ගන්නනවා ඕක නරකයි. මං ඔබලාට කණ්ඩ දුන්නා. මං ඔබලාට පානය කරන්න සියලු දේ දුන්නා.
ඒ දීපු මාව බලහත්කාරයෙන් හරි අල්ලගෙන යන්න හිතන හිතුවිල්ල පවා උඹලට නපුරක්. ඒක කරගන්න එපා කියලා. යෝ පුබ්බේ කත කල්යානෝ පච්චාපාපේන හිංසති අල්ලපානිහතු පෝසෝ නසෝ භද්‍රානි පස්සති. යම් කෙනෙක් කලින් උදව් උපකාර කරපු කෙනෙකුට පස්සේ පාපී ක්‍රියාවලින් පෙළනවා නම් ඒ උදව් ලැබූ පුද්ගලයාව වනසන කෙනා යහපතක් නම් දකින්නේ නැහැ. තමන්ට උදව් උපකාර කරපු කෙනාගේත් වෙනසීම පිණිස නම් යම් පුද්ගලයෙක් කටයුතු කරන්නේ එයාට කවදාවත් යහපත නම් හම්බ වෙන්නේ නැහැ කිව්වා. හොඳට මතක තියාගන්න පින්වතුනි මේ ධර්මයන් අපි අපිට උදව් කරපු ආදරණීය මව්පියන්ට අපේ ගුරුවරුන්ට අපිට උදව් කරපු මිත්‍රයන්ට හිතවතුන්ට සත්පුරුෂ කල්යාණ මිත්‍රයන්ට අපි කොච්චරනම් ප්‍රත්‍යුපකාරයේ පිණිස බැඳී ඉන්නවද? ගොඩාක් හිතන්න ඕන එක. දැන් බලන්න මේ ධර්මයන් නිතර කියවනවා නම් ඉගෙන ගන්නවා නම් කොච්චර වටිනවද? යම් කෙනෙක් නොමගක යන්න ගියත් රැකෙනවනේ. බලන්න කියපු ආකාරي යෝ අපදුට්ඨස්ස නරස්ස දුස්සති සුද්ධස්ස පෝසස්ස අනංගනස්ස තමේව බාලං පච්චේති පාපං සුකුමෝ රජෝ පටිවාතං වකිත්තු. යමෙක් තමාට දේශ නොකරද්දීත් ඒ දේශ නොකරන පුද්ගලයාට දේශ කරනවා නම් ඒ පිරිසිදු කෙලෙස් රහිත පුද්ගලයාට දේශ කරනවා නම් එකින්ම ඒ අඥානය පවරස් කරගන්නවා. ඒ පව තමන් කරා එන්නේ සියුම් දූවිල්ලක් උඩු හුලඟට දැම්ම වගේ. බොහෝම මිත්‍රශීලීව තමන්ට උදව් උපකාර කරපු කෙනා ගැනත් අනිත් කෙනා ද්වේෂ කරනවා නම් හානියක් කරන්න හිතනවා නම් එයාට එයාගේ පාප කර්මෙම තමන්ගේ කරා පැමිණෙනවා. හරියට උඩු හුලඟට දාපු දුහුවිල්ල වගේ. උඩු හුලඟට දූවිල්ලක් දැම්මොත් ආපහු කැරකිලා ඇවිල්ලා දූවිල්ල දාපු පුද්ගලයාම දූවිල්ලෙන් නෑවිලා යනවනේ. අන්න ඒ වගේ තමන් කරාම පව කරකැවෙනවා කිව්වා. දැන් මේ කරුණ මේ දෙවියා කිව්වේ මේ දෙවියා කිව්වට මෙයා විමාන ප්‍රේතෙක්. මේ විමාන ප්‍රේතයා මේ ටික කිව්වේ අර පිරිසට යහපතක් හේතු ගන්නන්ට. ඊට පස්සේ මේ විමාන ප්‍රේතයා තමන්ගේ තරම කියනවා. අංකුර රජුරවන්ට ඒ පිරිසට තමන්ගේ තරම කිව්වා. මාව දෙවියෙකුටවත් මිනිහෙකුටවත් එහෙම ලේසියෙන් යටපත් කරන්න බෑ. මං ඉසුරුමත් වෙලා ඉන්නේ ලේසියෙන් මාව යටත් කරන්න බැරි විදිහටයි. මං පරම එ르දියට පත්වෙච්චි දෙවි කෙනෙක්. මට ඕනේ තරම් දුරට යන්න පුළුවන්. ශරීරයේ වර්ණයත් බලයත් ඇතිවයි මං ඉන්නේ. ඒක දැනගන්න කිව්වා. ඒ නිසා මාව අල්ලන්න ඇවිල්ලා නිකන් වෙනසෙන්න එපා. එහෙම කිව්වා. එතකොට අංකුර රජුරු මේ දෙවියත් එක්ක කතා කරනවා. මේ ලස්සන කෙනත් එක්ක කතා කළා. ඔබගේ අත මුළුමනින්ම රත්තරන් වලින් හැදිලා තියෙන්නේ. මිහිරි රස වැහෙන ධාරා 5ක් ගලනවා. බලන්න එදා මේ අංකුර රජුරවන්ට දකින්න ලැබිච්ච දේනේ. ඒ මේ තමන් ඉදිරියට ආපු ඒ විමාන ප්‍රේතය හරි අමුතුයි. මෙහෙම රත්තරන් පාට අතකින් එයාගෙන් අමුතු ධාරා වැහෙනවා. ඒ වයින් නානා රසය වැහෙනවා. පින්වත් දෙවිඳ ඔබ සක්‍රියා කියලායි මට හිතෙන්නේ. දැන් අංකුර රජුරෝ සක්‍රියා දැකලා නැහනේ. සක්‍රියා මෙහෙම ඇති කියලා රජුරන්ට හිතුණා. එතකොට මේ විමාන ප්‍රේතයා කියනවා නෑ මම දෙවියෙක් නෙමෙයි. එහෙම මහා ප්‍රසිද්ධ සක්දිවිඳු වගේ දෙවි කෙනෙක් නෙවෙයි මං. මං ගාන්ධර්වයෙකුත් නෙවෙයි. පින්වත් අංකුරය බේරුව කියන නගරයේ ජීවත් වෙලා මැරිලා මම මෙහි උපන්න ප්‍රේතෙක් විදිහට තමයි ඔබ දැනගන්න ඕනේ. ඒක තමයි ඇත්ත කිව්වා. මම මේ මෙහෙම දිලිහි හිටියට මං එහෙම ප්‍රසිද්ධ දෙවියෙක් සක්‍රියෙක් නෙමෙයි. මං ප්‍රේතෙක් කිව්වා. එතකොට අංකුර රජුරු කියනවා ඔබ ඉස්සර බේරුව නගරේ ඉන්නකොට මොන වගේ යහපත් සීලයක්ද රැක්කේ? මොන වගේ ජීවිතයක්ද ඔබ ගත කළේ? මොන වගේ උතුම් ජීවිතයක් නිසාද
ඔබේ ඔය අතින් පින්පල මතුවෙන්නේ. ඔච්චර ලස්සන අතක්, කෑම භෝග මේ බීම ලබන්න පුළුවන් අතක් මෙහෙම ඔබට ලැබුණේ කොහොමද? ඕන්න එතකොට මේ විමාන ප්‍රේතයා විස්තරේ කියනවා. මං ඉස්සර බෙහෙරුව නගරේ ඇඳුම් මහන කෙනෙක් වෙලා හිටියා. මං අමාරුවෙන් ජීවත් වුණේ. මං දීන කෙනෙක් වෙලා හිටියා. ඒ කියන්නේ මහා ලොකුට ධන සම්පත් තිබිලා නෑ. පුංචියට ඔය මේ ටේලර් ෂොප් එකක් දාගෙන හිටපු සාමාන්‍ය මිනිස්සෙක්. දන් දෙන්න කියලා කිසිම දෙයක් මට තිබුණේ නෑ. හැබැයි මං හිටපු ගේ ළඟම අසයිහ කියලා මහා සිටුවරයෙක් හිටුවා. හරි පැහැදීමෙන් දානේ දීපු කෙනෙක්. ඔහු ගොඩාක් පින් කරගත්තා. ඔහු පවට ලැජ්ජා බය ඇතිව පින් කරගන්න මහන්සි වෙච්ච කෙනෙක්. අසයිහ මහ සිටු. ඔබ දන්නවද නොයෙක් පළාත් වලින් සිඟමන් ඉල්ලගෙන නානාවිද පිරිස ඔය අසයිහ සිටුවරයාගේ නිවසට එනවා නොවේ. ඒ එනකොට අසයිහ සිටුවරයාගේ ගේ හොයාගන්න බැරුව ඒ අය මගෙනු යහන්නේ. අනේ ඔබට යහපතක් වේවා. මේ කොහේ හරි අසයිහ කියලා සිටුවරයෙක්ගෙන් දම්පැන් ලැබෙන තැනක් තියනවද? අපි මේ සෑහෙන දුරක ඉඳලා එන්නේ. අනේ ඒ සිටුවරයාගේ තැන අපිට පෙන්නන්න ඕන කියනවා. ඒ කියනකොට එතකොට ඒ අහගෙන ආපු අයට මේ පුද්ගලයා කිසිම අකමැත්තකින් තොරව අසයිහ සිටුවරයාගේ නිවස පෙන්නවා. ඇයි මං මේ අකමැත්තකින් තොරව කියලා කිව්වේ? සාමාන්‍යයෙන් නම් මිනිස්සු තව මිනිස්සෙකුට සැපයක් උදා කරගන්න ඒ තැන පෙන්වන්නවත් කැමති නෑනේ. දානයක් තියෙන තැනක්, යම් මොනවා හරි දෙන තැනක් පෙන්වන්නවත් කැමති නෑනේ සමහර මිනිස්සු. ඒව ගැන කියන්නේ. දැන් මෙයා එහෙම උන්නේ. මෙයා කෙලින්ම පාරට බැහැලා මෙයා කියනවා ආන්න අතන අසයිහ කියන සිටුවරයාගේ නිවසේ තමයි දම්පැන් පූජා කරන්නේ. ඔබ යන්ට එතෙන්ට කියලා මෙහෙම දකුණු අත දික් කරලා පෙන්නවා. මෙයා දකුණු හුරු කෙනෙක්. දකුණු හුරු මෙයා දකුණු අතින් තමයි පෙන්නුවේ. දකුණු අත දික් කරලා එහෙම පෙන්නනකොට ඒකට සකස් වෙච්ච කර්මය බලන්න. ඒ පින්කමෙන් තමයි මේ අතින් කැමති සැප සම්පත් වැగిරෙන්නේ. මගේ උතුම් හැසිරීමේ හේතුවෙන් මගේ අත්වලින් පුණ්‍ය ඵල මතුවෙනවා. අන්න බලන්න. තව කෙනෙක්ව පිනකට යොමු කිරීම කියන එක තව කෙනෙකුගේ යහපත වෙනුවෙන් එහෙම නැත්නම් තව කෙනෙකුගේ පහසුව වෙනුවෙන් යොමු කිරීම කියන එක කොච්චර යහපතක්ද? මෙන්න මේ බඳු අවස්ථාවක් තියෙනවා. ඔබ එතෙන්ට යන්න. තව කෙනෙක්ව බණක් අහන්න යොමු කරනවා නම් අසවල් තැන ලස්සන බණපද කියනවා. යන්න ගිහින් අහන්න. එහෙම යොමු කරනවා නන්නේ කොච්චර යහපතක් වෙනවද? ඉතින් මේවා එකක් ගානේ ගලප ගන්න අපිට මේ පැයක් වගේ කාලය ඇතුලේ ඔබට මේ ඔක්කොම විස්තර කරන්න බෑනේ. මේ කියන දේවල් අසුරු කරගෙන තමන්ගේ ජීවිතයට පින කර ගැනීම ගැන හොඳ අදහසක් හොඳට නුවණින් කල්පනා කරලා ඇති කර ගන්න ඕනනේ. දානය දීමේ යහපත ගැන කවර කතාද? අනුන් දෙන දානයකට අත දික් කරලා මෙහෙම සැප සම්පත් ලැබුවා. අංකුර රජුරවන්ට හරි පුදුමයි. අංකුර රජුරෝ කියනවා ඒ වුණාට ඔබ ඔබේ අතින් කාටවත් දන් දුන්නේ නෑ නොවේ. වෙන කෙනෙක් දානේ දෙනකොට ඒ දාණය අනුමෝදන් වෙලා අත දිගු කරලා ඒ පැත්ත පෙන්නපු එක විතරයිනේ ඔබ කළේ. ඒ පින්කමින් තමයි ඔබේ ඔය අතින් කැමති විදිහට සැප සම්පත් වැగిරෙන්නේ නේ. ඔබේ උතුම් හැසිරීම හේතුවෙන් ඔබේ අත්වලින් පුණ්‍ය ඵල මතු වුණා. පින්වත අර පහන් සිතින් යුතුව තමන්ගේ අතින්ම දානේ පූජා කරගත්ත අසයිහ කියන සිටුවරයෙක් ඔබේ නිවස ළඟ හිටියානේ. ඉතින් මං දැන් අහන්නේ එයා ගැන. එයා මැරිලා ගිහිල්ලා කොහේ උපදින්න ඇද්ද? එතකොට මේ විමාන ප්‍රේතයා කියනවා වෙන කෙනෙකුට හිතා ගන්නවත් බැරි විදිහට මහා දාන දීප්පු. ඒ කාලෙත් ශරීරයෙන් රැස් විහිදෙන. එතකොට ඒ සිටුවරේ අර දානි පූජා කරන පින් කරන මිනිස්සු බලන්න පින්වතුනි හරි ලස්සනයිනේ.
ඒ මිනිස්සු අර හැමතිස්සෙම ප්‍රබෝධයෙන් ඉන්න හින්දා හරි ලස්සනයි පැහැපත්. අනිත් අයට ඉරිසියා කාරකම් කරගෙන කේලම් කියාගෙන එහෙම ඉන්න මිනිස්සු ඒ තුලින්ම අවලස්සන වෙන්නේ නැද්ද? ප්‍රභාව නැතු යනවා. එතකොට මේ අසහ්‍ය සිටුවරයා ගැන මේ කතාව කියනකොට කියනවා ඔහු ජීවත් වෙලා ඉන්න කාලෙත් ඇඟින් රැස් විහිදුනානේ. ඒ අසහ්‍ය සිටුවරයාගේ චුතියවත් උපතක් ගැන මට ඉතින් එහෙම මහ ලොකු තේරුමක් නැහැ. නමුත් වෙසමුණි දිව්‍ය රජුරුවන්ගෙන් මට අහන්න ලැබුණේ ඔය අසහ්‍ය සිටුතුමා සග්දෙවිඳුගේ ලෝකයට ගිය බවයි. මම දැනගත්තේ එතුමා සග්දෙවිඳුගේ ලෝකයේ කිව්වේ තව්තිසා. තව්තිසාවේ ගිහින් තියෙන්නේ. ඉතින් එතකොට අංකුරය කියන මේ මහා රජුරුව මේ ප්‍රේතයාගේ බණ අසා ප්‍රේතයාගේ කරුණ අසා මෙහෙම කල්පනා කළා. අනේ එහෙමනම් ඉතින් පින් දහම් කරන එකමයි හොඳ. පුළුවන් හැටියට දාන ආදී පින් කරගන්න එකමයි හොඳ. කැමැති සප ලබා දෙන අත දැකපු කවුරු නම් පින් නොකර සිටීවිද? දැන් එදා අංකුර රජුරු කොහොමද කිව්වේ? කැමැති සප ලබා දෙන අත දැකපු කවුරු නම් පින් නොකර සිටීවිද? එහෙමනම් දැන් අපි හිතන්න ඕනේ කොහොමද? කැමැති සැප ලබා දෙන අත ගැන මේ කතාව ඇසූ කෙනෙක් කෙසේනම් පින් නොකර සිටින්නද? එනිසා හොඳට පින් කරගන්නමයි තමන්ගේ හිත පිහිටුවා ගත යුත්තේ. ඉතින් අංකුර රජුරෝ කියනවා මාත් මේ කාන්තාර ප්‍රදේශයෙන් එළියට ගිහිල්ලා ద్వාරවතී කියන මගේ නගරයට ගියාට පස්සේ දන්වැටක් පිහිටවනවා. ඒක මට සැප ලබා ගන්න උපකාර වේවි. මං කෑම බීම රෙදිපිලි ගෙවල් දොරවල් පවා දෙනවා. ලිං පොකුණු පවා කරවනවා. දුෂ්කර තැන්වලට මං මේ ඒ දඬු පාලම් ආදිය කරවලා මිනිසුන්ට පහසුව සලසනවා. මං හොඳට පින් කරගන්නවා. ඔහොම කිව්වා. ඊට පස්සේ මේ පිරිස පිටත් වුණා. දැන් පිටත් වෙලා අර කාම්බෝජ ගමන නවත්තලා ආපහු එනවා ద్వාරවතිය පැත්තට. මේ එද්දී තව කෙනෙක්ව දැක ගන්නට ලැබුණා. දැන් අර කලින් දැකපු කෙනාට රත්තරන් පාට අතක් තියෙනවා. ඒ කලින් දැකපු කෙනා හරි ලස්සනයි. මේ අයට සංග්‍රහත් කළා. තව පුද්ගලෙක් හම්බ වෙනවා වකුටු වෙලා මේ මූණත් කැරකිලා ඇවිල්ලා ගියපු ඇස්වල කබ කඳුළු වැగిරෙන පුද්ගලයෙක් මේන දැක ගන්න ලැබුණ කාන්තාර මැද්දී. අංකුර රජුරෝ ඒ පුද්ගලයාගෙන් අහනවා මෙහිම. ඔබේ ඔය ඇඟිලි වකුටු වෙලා තියෙන්නේ මක් වෙලාද? මුහුණ කැරකිලා ඇඹරිලා තියෙන්නේ මොකද? ඇස් වලින් කබ කඳුළු වැగిරෙන්නේ මොකද? ඔබ මොන වගේ පවක්ද මේ කරගන්න ඇත්තේ? මෙහිම විඳවන්නේ මොකෝ? එහෙම ඇහුවා. එතකොට ඒ පෙරේතයා කියනවා සිරුරෙන් රැස් විහිදෙන අසහ්‍ය සිටුවරයා දානපති කෙනෙක්. ශ්‍රද්ධාවන්තයෙක්. අහෝ. ඒ බඳු කෙනා දාන මාන කටයුතු සිද්ධ කරන්නට මාව අධිකාරී හැටියට පත් කළානේ. ආහාර ගන්නට පැමිණෙන සිඟමන් ඉල්ලාගෙන එන කැතකුණු ගෑවිච්ච මිනිස්සුන්ව දැකලා මම පැත්තකට ගිහිල්ලා මූණ අකුලව ගත්තා. අනේ අපිට මොන හරි දෙකක් මේ චුට්ටක් දෙන්න කියලා කියනකොට මෙයා ගස්සලා මූණ අකුලවලා චිකේ කියලා හිතලා අපේ මුන් වගේ මිනිස්සු කියලා හිතලා මූණ අකුලවලා අර මිනිස්සුන්ගේ අසරණකම ඉස්සරහා මූණ ඇකිලුවා. ඉතින් මේ මූණ අකුරපු කර්මය තමයි කියනවා. ඒක හේතු කරගෙන තමයි කියනවා මං දැන් මේ ඇකිලිලා වකුටු උනේ. මගේ ඇඟිලිත් වකුටු වෙලා මුහුණත් කැරකිලා ඇඹරිලා ගියා. මගේ ඇස් වලින් කබ කඳුළුත් ඇගිරෙනවා. මං ඉතින් කරගත්ත පව් තමයි කිව්වා. පව් කළ තැනැත්තා විඳවන්නේ. පින් කළ තැනැත්තා තුටුවන්නේ. ඒ කතා දෙකටම සාක්ෂි මේකේ තියෙනව නේද? පින් කළ තැනැත්තා තමන් පින් කරගත්ත අත දකිමින් තුටුවන්නේය. පව් කළ තැනැත්තා තමන් අබරවා ගත්ත ඒ මූණ තමන් අබරවා ගත්ත අතපය දැක ඒක දැක දැකම විඳවන්නේය. ඒ නිසා බලන්න එකම සමකාලීන පින් කරගත්ත කෙනෙක් සහ පව් කරගත්ත කෙනෙක්. පින් කරගත්ත කෙනා සැපේ විඳිනවා. පව් කරගත්ත කෙනා ඇඹරිලා දුක් විඳිනවා. අංකුර රජුරුවත් නිඳා කළා. නින්දිත පුරුෂය. ඔබේ මුහුණ ඇඹරිලා කැරකිලා ගියා නම් ඇස් වලින් කබ කඳුළුත් වැగిරෙනවා නම් ඒක සිදු වෙලා තියෙන්නේ ධර්මතාවක් අනුවනේ.
අනුන්ගේ දානකදී ඔහේ මූණකලුව ගත්තනේ. කෑම බීම රෙදිපිලි ගෙවල් දොරවල් ආදිය දන් දෙනකොට වෙන කෙනෙක් ලව්වා ඒක කරවද්දී ඒක කොයි ආකාරයෙන් කරන්න ඕනද? එහෙනම් මාත් මේ කාන්තාර මාර්ගයෙන් එළියට ගියපු ගමන් ద్వාරවති නගරයේ ඉඳලා හොඳ දන් වැටක් මේ සූදානම් කරන්න ඕන. ඒ දන් වැටේ මං හොඳට දානි පූජා කරගන්න ඕන. එහෙම කියලා අංකුර රජුරු පිටත් වෙලා ගියා. දානේ ගැනම අංකුර රජුරුවන්ගේ හිතේ පහන් භාවය ඇති කරගත්තා. දැන් බලන්න මේ අනුන්ගේ දේ මේ අනුන් දම්පැන් පූජා කරනකොට ඒ වාට නොඑක ආකාරයෙන් ගරහන අපහාස කරන අය අදත් රැලි පිටින් හැදෙන්නේ නැද්ද? ඔන්න අපි මහා සෑයකට පින්කමක් කළොත් එහෙම මේන්න ඒකට නොඑක ආකාරයෙන් කතා හදහද අනේක සාදු සාදු කියලා අනුමෝදන් වුණා නම් තමුන් ඒකට වියදම් කරලත් නෑ, තමුන් සම්බන්ධ වෙලත් නෑ, තමුන් ওই ෆොටෝ එකකින්වත් තමයි ඒක දකින්නේ. නේ සෑරජාන් වහන්සේ නමක් දෝවණය කරනවා දකිනවා. සෑරජානන් වහන්සේ නමක් ඊතා සොඳුරුව මේ ලස්සනට පේන විදිහට සෑරජුන් දෝවණය කරනවා කියන්නේ සුළුපටු පිනක්ද? මෙන්න මේ පින්කම කවුරු හරි කරගන්න එකක්. අනේ අනිත් අයටත් අනුමෝදන් වෙන්න ඔන්න ඡායාරූප දානවා. දැම්මාට පස්සේ මේ ඉන්න පිරිසක් බලාන ඉඳලා ඒකට හදනවා කතන්දර. පින්වතුනි මේ වගේ පරිස්සම් වෙන්න. මම මේ දහම් කතාව කරද්දී මේ කරුණ එකපාරම සිහිපත් වෙලා ඔබට කිව්වේ හරි පුදුමයි මිනිස්සු කල්පනා කරන රට. අනුමෝදන් වෙන්න ඕන තැනම වරද්ද ගන්නවනේ. අනුමෝදන් වෙන්න ඕන තැනම වරද්ද ගන්නවා. සෑරජානන් වහන්සේ නමකට පළවැල පූජාවක් කරලා තිබුණොත් මේ ඒකට මොකක් හරි කතා කියනවා. සෑරජානන් වහන්සේ නමකට පැන් පූජා කළොත් මේන් කතන්දර කියනවා. බුද්ධ පූජාවක් පූජා කරලා තියනවා දැක්කොත් මේන්න කතන්දර කියනවා. කවුරු හරි පූජා කරපු මේ සම්බුද්ධ පූජාවක් ඔන්න සත්තු කනවා. ඒ සත්තු කනවා දකින්නකොට මේ අපරාධ මේවා මෙහෙම පූජා විදිහට තියන්නේ නැතුව මේවා අහිංසක මිනිසුන්ට දුන්නා ඕන්න කතන්දර හදනවා. ඉතින් දෙන්න පුළුවන් නේ Tamanට. අහිංසක මිනිස්සෙකුට මේ කුසපුරවා ගැනීම පිණිස යමක් දිය යුතුයි කියලා හිතෙනවා නම් Tamanට පුළුවන් විදිහට දෙන එකනේ තියෙන්නේ. තව කෙනෙක් සම්බුද්ධ පූජාවක් පූජා කරනකොට ඒ අනුන්ගේ පූජාවට කට කියවන්න ගිහිල්ලා ඒවා කොයි විදිහට කෙලවර වේවිද? දැන් බලන්න මේ වෙලා තියෙන දේවල්. තව කෙනෙකුගේ දානයකට මේ දාන වස්තුන් ඉල්ලාගෙන කුසපුරවා ගන්න ආපු මිනිසයාට මේ මූණෝරවලා මෙන්න ඇඹරිලා ගිහිල්ලා විඳවනවා. එතකොට මේ දෙකම දැක්ක අංකුර රජුරෝ හොඳටම සංවේගයටපත් වුණා. රජුරෝ ඉක්මනින්ම කාන්තාර ප්‍රදේශයෙන් නික්මිලා ద్వාරවති නගරයට ආවා. ඉක්මනටම දානේ වැටක් පටන් ගත්තා. කෑම බීම රෙදි පිලි ගෙවල් දොරවල් පවා දන් දුන්නා. පැම් පොකුණු ලින් කෙරෙව්වේ මහා පහන් සිතකින්. බඩගින්නේ ඉන්නේ කවුද? පිපාසෙන් ඉන්නේ කවුද? රෙදි පිලි ඕන කාටද? කාගේ ගැලේ ගොනුන්ටද වෙහෙස මහන්සිය තියෙන්නේ? කැමති කෙනෙක් මෙතනින් ගැල් අරගෙන ගැල් යොදා ගනිත්වා. මෙන්න ద్వාරවති නගරේ ඒ කාලේ ඇහිච්ච සද්ද. සල්පිලක් වගේ. සල්පිලවල් වල මිනිස්සු තමන්ගේ බඩු බහඬ විකුණ ගන්නට මේක ලාභයි කියලා කියන්නේ. ඒ වගේ අහනවා කියනවා කාටද බඩගිනි? කවුද පිපාසින්? කාටද කුඩයක් ඕන? කාටද සුවඳ වර්ග ඕන? කාටද මල් මාලා ඕන? කාටද සෙරෙප්පු නැත්තේ? මෙන්න මෙහෙම කියා හැමතිස්සෙම මහා හඬින් කතාබස් කරමින් උදේ සවස අංකුර රජුරුවන්ගේ රජ මාලිගාවේ දානේ සිද්ධ වුණා. දවසක් මේ දානේ ගැන එක මිත්‍ර සමීප සින්ධක කියලා කෙනෙක් අංකුර රජුරුවත් එක්ක කතා කළා. ඒ වෙලාවේ අංකුර රජුරුව කියනවා සින්ධව අංකුර සනීපට නිදාගන්න කෙනෙක් කියලා තමයි මහා ජනතාව මං ගැන කියන්නෙම. ඒ වුණාට ඉතින් සින්ධක සිගමන් ඉල්ලන අය දකින්න නැත්තම් එදාට මට සනීපෙට නිින්ද යන්නේ. ඔය මිනිස්සු මං සනීපෙට නිදනවා කියලා කිව්වට අර හිඟමන් ඉල්ලගෙන ඉන්න මිනිස්සුන්ව මට දැක ගන්න නොලැබුණොත් එහෙම මට එදාට නිින්ද යන්නේ.
එතකොට සින්ද කැව්වා අංකුර යම් හේකින් තවතිසා දිව්‍ය ලෝකෙන් සියලු ලෝකයට ප්‍රධාන සක්‍ර දෙවියෝ ඇවිල්ලා ඔබට වරයක් දුන්නොත් අංකුර ඔබ මොකද්ද ඉල්ලගන්න වරේ? එතකොට අංකුර රජුරු කියනවා සින්දක දෙවියෝ මට වරයක් දුන්නොත් මං ඉල්ලන්නේ මෙන්න මේක. හිමිදිරි පාන්දර මං නැගිටිනකොට ඉර උදා වෙද්දීම මට දිව්‍ය ආහාර පාන පහළ වෙත්වා. සිගමන් යදිනා උදවිය සිල්වත් වෙත්වා. මන් දාන වස්තුව දන් දෙනකොට ඒවා ඉවර නොවෙත්වා. දන් දුන්නාට පස්සේ මගේ හිත පසු නොතැවෙත්වා. දන් දෙනකොට තව තවත් මගේ හිත පහදිත්වා. මේක තමයි මං ඉල්ලන වරේ. බලන්න කොච්චර සතුටින් දන් දීපු කෙනෙක් අංකුර. එහෙම දාන දුන්නා. තව දවසක් සෝනක කියලා කෙනෙක් මා හිතන්නේ රජ කෙනෙක් වගේ මේ සෝනක රජුරු ඇවිල්ලා අංකුරට මේ වගේ කතාවක් කිව්වා. සමන්ගේ හැම සැප සම්පතක්ම දන් දෙන්න ඕනේ. දානේ දෙන්න ඕන. හැබැයි ධන සම්පත් රැක ගන්නත් ඕන. ඒ නිසා ඔය දන් දීමට වඩා ශ්‍රේෂ්ඨ වෙන්නේ ධන සම්පත් තියෙන එක. ඕනවට වඩා දන් දෙන්න ගියොත් එහෙම ඒ පවුල එච්චර කල් පවතී කියලා මං හිතන්නේ. ඉතින් නුවණ තියෙන උදවිය දන් නොදීම ප්‍රශංසා කරන්නේ. හැබැයි ඕනවට වඩා දන් දීම ප්‍රශංසා කරන්නෙත් නෑ. ඒ නිසා ඔය දන් දීමට වඩා ශ්‍රේෂ්ඨ වෙනවා ධන සම්පත් රැකගන්න එක. ඒ නිසා ප්‍රඥාවන්ත නම් හරියට කරන්න ඕන දීම නොදීම සමව පවත්ව ගන්න එකයි. දැන් මේ උපදෙස් දුන්නා. දැන් මේ උපදෙස් දෙන්නේ අර ප්‍රේතයන්ව දැකපු කෙනා නෙමෙයිනේ. පුණ්‍ය විපාකේ දැක්කෙත් නෑ, පාප විපාකේ දැක්කෙත් නෑ ඔය සෝනක කියන කෙනා. හැබැයි අංකුර රජුරු ඒක දැක්ක කෙනානේ. අංකුර රජුරු කියනවා එම්බා සෝනක මං නම් දන් දෙනවාමයි. මං නම් දන් දෙනවාමයි. සංසුන් සිත් ඇති සත්පුරුෂයන් මාව ඇසුරු කරත්වා. පහත් බිම් කඩවල් පිරීතිරි යන පරිද්දෙන් වහින මහා වැස්සක් වගේ මං ළඟට ඉල්ලගෙන එන හැම දිනම මම තෘප්තිමත් කරනවාමයි. එහෙම කිව්වා. ඉතින් ඒ කරලා හරීම ලස්සන ගාථා මෙහි සඳහන් වෙනවා. යස්ස යාචනකේ දිස්වා මුඛවන්නෝ පසීදති දත්වා අත්තමනෝ හෝති තංගරං වසතු සුඛං. තමන් ළඟට ඉල්ලාගෙන එන උදවිය දැක්කම තමන්ගේ මුහුණ පැහැපත් වෙනවා නම් යමෙක් යම් කිසි දානයක් දුන්නට පස්සේ ඒ ගැන සතුටු වෙනවා නම් ඒ ගෙදර වාසය කරන අයට සැපයක්මයි ලැබෙන්නේ. යස්ස යාචනකේ දිස්වා මුඛවන්නෝ පසීදති දත්වා අත්තමනෝ හෝති ඒසා යඤ්ඤස්ස සම්පදා. තමන් ළඟට ඉල්ලාගෙන එන උදවිය දැක්කම තමන්ගේ මුහුණ පැහැපත් වෙනවා නම් යම්කිසි දානයක් දුන්නට පස්සේ ඒ ගැන සතුටු වෙනවා නම් මේක තමයි දාණයට ඕනෑ කරන සම්පත්තිය. පුබ්බේව දානාසුමනෝ දදං චිත්තං පසාදයේ දත්වාත්තමනෝ හෝති ඒසා යඤ්ඤස්ස සම්පදා. දන් දෙන්න කලිනුත් සිත සතුටු කර ගන්නට ඕන. දන් දෙන වෙලාවේදී සිත පහදවා ගන්නට ඕන. දන් දුන්නාට පස්සෙත් සිත පහදවා ගන්නට ඕන. මේක තමයි දාණයට ඕනෑ කරන සම්පත්තිය. ඉතින් ඔන්න ඔහොම තමයි අංකුරගේ දාණය සම්බන්ධයෙන් තිබ්බ ප්‍රසාදේ. දන් දුන්නා. කොහොමද දන් දුන්නේ? අංකුරගේ රජමාලිගාවේ ගැල් 60,000ක භෝජන නිතරම දන් දෙන්නේය. අංකුරයන් හට අරක් කැමියන් 3000ක් සිටින්නේය. ඒ උදවිය මිනි කොඩොල් පැලඳගෙන සම්පූර්ණයෙන්ම දාණයට කැප වෙලා. අංකුරයන් හට තවත් තරුණයන් 60,000ක් සිටියා. ඒ උදවිය මිනි කොඩොල් පැලඳාගෙන හිටියේ. ඒ අය සම්පූර්ණයෙන්ම දාණයට දර පලනවා. දාන උයන් උවමනා කරන දර සකස් කරන්නේ 60,000. අංකුරයන් හට ස්ත්‍රීන් 12,000ක් හිටියා.
ඔවුන් සියලුම අලංකාර ආභරණ වලින් සැරසිලා වෑංජන වලට කුළු බඩු අඹරනවා. අංකුරයන් හට තවත් හිටියා 12000ක් ස්ත්‍රීන්. ඒ අය ඉන්නේ අලංකාර ආභරණ වලින් සැරසිලා හැඳි අතේ තියාගෙන. රන් හැඳි අතේ තියාගෙන ඈලා එක දිගට කරන්නේ දම් පූජා කරන එක. එතකොට හිතා ගන්න පින්වතුනි මේ දානය ගැන මේ දානේ අපිට හිතකින් මවා ගන්නට බැරි තරම් විස්මය ජනක දානයක්. කෙල් 60000ක කරත්ත 60000ක ප්‍රමාණයක් දන් දෙනවා කියලා කියන්නේ 12000ක් පිරිස දන් බෙදනවා කියලා කියන්නේ 60000ක් දානෙට දරපලනවා කියලා කියන්නේ මේක එසේ මෙසේ දානයක් නෙමෙයි. ඉතින් ඔහොම මේ අංකුරගේ දාණය බොහෝම පිළිවෙලකට තමන්ගේ අතින්ම ගරු බුහුමන් සහිතව පුන දුන්නා. බොහෝ මාස ගණන්, පොහොය ගණන්, ඍතු ගණන්, අවුරුදු ගණන් දීලා මේ මහා දන්වැට අවසානයේ මේ අංකුර රජුරුව මිය පරලෝ ගිහිල්ලා තව්තිසා දෙවියන් අතරේ උපන්නා. එhmenan අංකුර රජුරුව තර අසහ්‍ය සිටුවරයා වගේම හොඳට දානි දුන්නා. දානි දීලා ගියේ කොහෙද? තව්තිසා. ඉතින් කාලේ ගත වුණා. කාලේ ගත වුණාට පස්සේ පින්වතුනේ මේ ලෝකේ දම් පිළිගන්න සුදුසු උතුමන් පහළ වුණා. දම් පිළිගන්න සුදුසු උතුමන් කියලා කිව්වේ තථාගත ශාවක සංඝෝ. තථාගතයන් වහන්සේගේ ශ්‍රාවක මහා සංගරුවන අනුත්තරම් පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්ස ලෝකේ උතුම් පින්කෙත පහළ වුණා. බුද්ධෝත්පාද කාලයේ අපේ අනුරුද්ධ මහතෙරුන් වහන්සේ දවසක් පිණ්ඩපාතේ වඩිනකොට ඉන්දක කියලා තරුණයෙක් එකම එක බත් හැන්දක් අනුරුද්ධ මහරහතන් වහන්සේගේ පාත්‍රයට පූජා කළා. මහා සංඝරත්නයේ විශේෂ දානේ පූජා වේවා කියලා. එක බත් හැන්දක් එක වතාවක්. ඒකේ නම් මිය ගියා. මිය ගියපු ඒ ඉන්දක කියන තරුණයා මරණින් මත්තේ උපන්නේ තව්තිසා දෙවියන් අතරේ. විස්මය ජනක කාරණේ කියලා කියන්නේ මොකද්ද? ඒ ඉන්දක දිව්‍ය පුත්‍රයා අර මහා දන් දීපු අංකුර දිව්‍ය පුත්‍රයාට වඩා කරුණු 10කින් අතිශයින්ම බබලනවා. මනෝරම්‍ය වූ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස වගේම ආයුෂ, යසස, වර්ණ, සැප, අධිපති බව කියන කරුණු 10න් ඉන්දක දිව්‍ය පුත්‍රයා අංකුරයන්ට වඩා බබලනවා. ඉතින් පින්වතුනේ මෙහි විස්මය ජනකම් බව හෙළිදරව් කළේ තිලෝගුරු බුදුරජාණන් වහන්සේ. ඒක සිද්ධ වුණේ තථාගතයන් වහන්සේ ශ්‍රී සම්බෝධිය සාක්ෂාත් කරලා 7 වෙනි වස් කාලයේ මාතෘ දිව්‍ය රාජයා ප්‍රමුඛ දෙවිවරුන්ට දහම් දෙසීම පිණිස බුදුරජාණන් වහන්සේ තව්තිසාවට වැඩම කරපු මොහොතේ තව්තිසාවේ වැඩම කරලා භාග්‍යතුන් වහන්සේ පාණ්ඩු කම්බල සෛලාසනේ පඬුපුල් ආසනේ වැඩ හිටියා. මේ වැඩ හිටපු මොහොත ගැන මේ මෙහෙම ගාථා තියෙනවා. නකෝචි දේවෝ අන්නේන සම්බුද්ධං අතිරෝචති සබ්බේ දේවේ අධිගයිහ සම්බුද්ධෝව විරෝචති. කිසිම දෙවි කෙනෙක් සම්බුදු රජාණන් වහන්සේ තරම් ශරීර පැහැයෙන් බබලන්නේ නැත. සියලු දෙවියන් යටපත් කොට සම්බුදු රජාණන් වහන්සේමයි බබලන්නේ. බැබලි බැබලි බුදුරජාණන් වහන්සේ පඬුපුල් ආසනේ වැඩ ඉන්නකොට උතෙන්ට දිව්‍ය පිරිස එකතු වෙන්න පටන් ගත්තා. මුලින්ම තව්තිසාවේ හිටපු අංකුර දෙවියාත් ඉන්දක දෙවියාත් සමීපෙම වාඩි වුණා. ඒ වුණාට මහා ආනුභාව සම්පන්න දෙවිවරු එන්ට අංකුර දෙවියාට විතරක් හිටපු තැන ඉන්න බැරුව ගියා. පස්සට ගිහිල්ලා කොහොම හරි යොදුන් 12ක් ඈතට ගිහිල්ලා තමයි අන්තිමේ භාග්‍යතුන් වහන්සේ බණ කියන්න සූදානම් වෙනකොට ඉන්න උනේ. අංකුර දෙවියා ආනුභාවයෙන් අඩු නිසා පස්සට ගියා. ඉතින් බුදුරජාණන් වහන්සේ දහම් දෙසන්ට පළමුව මේ කාරණේ ඉස්මතු කිරීම උදෙසා අංකුර දෙවියාට කතා කළා. ඈ පින්වත් අංකුර, ඔබ විසින් බොහෝ කාලයක් මුළුල්ලේ මහා දන් දුන්නා නොවේ. නමුත් දැන් ඔබ මගෙන් ගොඩාක් ඈතින් වාඩි වෙලා ඉන්නේ. එන්ට මේ මගේ සමීපයට. එතකොට බුදුරජාණන් වහන්සේ මෙහෙම කියනකොට අංකුර දෙවියා ඒ පිරිස අතර ඉඳලා මේන්න මෙහෙම උත්තර දුන්නා. අනේ ස්වාමීනි, දක්ෂිනාර්ඝ වූ මගඵලලාභී සංගරුවනින් හිස් වූ මගේ ඒ දාණයෙන් ඇති ප්‍රයෝජනෙ මොකද්ද? ස්වාමීනි, ඒ වුණාට
මේ ඉන්දක දිව්‍ය පුත්‍රයා බොහෝම ස්වල්පයයි දන් දුන්නේ. ඒ දීපු දේත් එක සසඳන්න බලන්න පින්වතුනි. ගැල් 60000ක් කෙනෙක් දන් දුන්නා. කෙනෙක් දුන්නේ එක බත් හැන්දයි. අර ගැල් 60000ක් දීපු කෙනාට දම් බෙදන්ට විතරක් හැඳි අතේ තියාගෙන හැඳි 12000ක්. කාන්තාව 12000ක් හිටියා. ත්‍රිහිම දානි දුන්නේ. අර කෙනා එක බත් හැන්දයි. ඒකත් එක දවසයි. දැන් අංකුර අවුරුදු ගණන් මාස ගණන් එක දිගට දානි දුන්නා. හරි පුදුම සහගතයි. ඒ වුණාට මේ ඉන්දක දිව්‍ය පුත්‍රයා ස්වාමීනි බොහොම ස්වල්පයක් දීලත් එයා අපට වඩා බබලනවා. හරියට තරු මැද්ද දිලෙන පොන් සඳක් වගේ. ස්වාමීනි මට ඔය ගැන මෙහෙමයි වැටහෙන්නේ කියලා බුදුරජාන් වහන්සේ ඉදිරියේ අංකුර කියන දෙවියා පැවසූ ගාථා. උජ්ජංගලේ යතා කෙත්තේ බීජං බහුකම්පි රෝපිතං නවිපුලං පලං හෝති නපිතෝසේති දායකං. කරමැටි තියෙන නිසරු කුඹුරක බොහෝ කොට බිත්තර වී වැපුරුවත් ඒකෙන් ලොකු වස්වැන්නක් ලැබෙන්නේ නෑ. ඒකෙන් ගොවියව සතුටු කරන්නේ. තතේව දානං බහුකං දුස්සීලේසු පතිට්ඨිතං නවිපුලං පලං හෝති නපිතෝසේති දායකං. දානයත් එහෙම තමයි. දුස්සීල වූ පිරිසකට කොයිතරම් ලොකුවට දානෙ දුන්නත් ඒකෙන් මහත් විපාක ලැබෙන්නේ නැහැ. ඒකෙන් දායකයාව සතුටු කරන්නේ නැහැ. යතාපි බද්දකේ කෙත්තේ බීජං අප්පම්පි රූපිතං සම්මාධාරං පවිච්ඡන්තේ පලංතෝ සේති කස්සකං. සරුසාර කුඹුරක බිත්තර වී වපුරන්නේ ටිකක් වෙන්න පුළුවනි. වැස්ස හොඳට වැස්සොත් ලැබෙන අස්වැන්න ගොවියාව සතුටු කරනවා. තතේව සීලවන්තේසු ගුණවන්තේසු තාදිසු අප්පකම්පි කතංකාරං පුඤ්ඤං හෝති මහප්පලං. අන්න ඒ වගේ අටලෝ දහමින් කම්පා නොවන සීලවන්ත ගුණවන්ත ආර්යයන් වහන්සේලා කෙරෙහි ස්වල්ප වශයෙන් නමුත් කරන ලද පුණ්‍ය උපකාරය මහත් ප්‍රතිඵල ලබා දෙනවා. විචේය දානං දාතබ්බං යත් දින්නං මහප්පලං විචේය දානං දත්වාන සග්ගං ගච්ඡanti දායකා. යම්කිසි කෙනෙකුට දෙන දානෙන් මහත්ඵල ලැබෙනවා නම් ඒ බඳු දම්පැන් පිළිගැනීමට සුදුසු උතුමන් නුවණින් විමසලයි දන් දිය යුත්තේ. දම්පැන් පිළිගැනීමට සුදුසු උතුමන් නුවණින් විමසලා දන් දුන්නාට පස්සේ ඒ දායකයන් සුගතියේ උපදිනවා. බලන්න දානේ දෙනකොට කල්පනා කරන්නට බොහෝ දේ. කාල වේලාව අපට සීමිත නිසා මට මේ ටික ඉක්මනින් පින්වතුන්ලාට සිහිපත් කරන්න සිදු වෙනවා. මේ කරුණු කාරණා හොඳට නුවණින් තේරුම් ගන්නට. විචේය දානං සුගතප්පසත්තං යේ දක්ඛිනේයා ඉද ජීව ලෝකේ ඒතේසු දින්නානි මහප්පලානි බීජානි වත්තානි යතාසු කිත්ති. සුගතයන් වහන්සේ ප්‍රශංසා කොට වදාළේ නුවණින් විමසලා දන් දීම ගැනයි. මේ මිනිස් ලෝකේ යම් දක්ෂිනාර්හ උත්තමයන් වහන්සේලා වැඩ ඉන්නවා නම් උන්වහන්සේලාට පුදන දාණයෙන් තමයි මහත්ඵල ලැබෙන්නේ. සරුසාර කුඹුරක බිත්තර වී වැපරුවා වගේ. ඔය ටික කිව්වේ අංකුර. අංකුර ඔය කොටස කියලා ඉවරුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ දානය දීමට සුදුසු ලෝකේ අනුත්තර පින්කෙත ඉස්මතු කරමින් ලස්සන ගාථා රත්න 4ක් වදාලා ඒ ගාථා රත්න අන්තර්ගත වෙන්නේ ධම්මපදයේ තණ්හා වර්ගයේ අවසාන ගාථා 4. පින්වතුනි මාත් සමගම හොඳට මිහිරට සජ්ජායනා කරන්න. අද දේශනාවේ අවසානයේ විදිහට අපි මේ ගාථා සජ්ජායනා කරමු.
තින දෝසානි කෙත්තානි රාග දෝසා අයං පජා තස්මාහි විතරාගේසු දින්නං හෝති මහප්ඵලං ගුයම් අතරේ වල්තන හටගෙන නසයි අස්වනු එලෙසින්ම මේලෝ සතුන් යුතුවෙයි රාග දෝසයෙන් එනිසාය රාග දුරු කළ නිකලෙස් මුනිවරුන් වෙත මැනවින් පිදූ දානය මහත් ඵලයන් ලබා දෙන්නේ තින දෝසානි කෙත්තානි දෝස දෝසා අයං පජා තස්මාහි විත දෝසේසු දින්නං හෝති මහප්ඵලං ගොයම් අතරේ වල්තන හටගෙන නසයි අස්වනු එලෙසින්ම මේලෝ සතුන් යුතුවෙයි ද්වේෂ දෝෂයෙන් එනිසාය ද්වේෂ දුරු කළ නිකලෙස් මුනිවරුන් වෙත මැනවින් පිදූ දානය මහත් ඵලයන් ලබා දෙන්නේ තින දෝසානි කෙත්තානි මෝහ දෝසා අයං පජා තස්මාහි විත මෝහේසු දින්නං හෝති මහප්ඵලං ගොයම් අතරේ වල්තන හටගෙන නසයි අස්වනු එලෙසින්ම මේලෝ සතුන් යුතුවෙයි මෝහ දෝසයෙන් එනිසාය මෝහ දුරු කළ නිකලෙස් මුනිවරුන් වෙත මැනවින් පිදූ දානය මහත් ඵලයන් ලබා දෙන්නේ තින දෝසානි කෙත්තානි ඉච්ඡා දෝසා අයං පජා තස්මාහි විගතිච්ඡේසු දින්නං හෝති මහප්ඵලං ගොයම් අතරේ වල්තන හටගෙන නසයි අස්වනු එලෙසින්ම මේලෝ සතුන් යුතුවෙයි තණ්හා දෝසයෙන් එනිසාය තණ්හා දුරු කළ නිකලෙස් මුනිවරුන් වෙත මැනවින් පිදූ දානය මහත් ඵලයන් ලබා දෙන්නේ තිලෝගුරු බුදුරජාණන් වහන්සේ ওই විදිහට එදා තව්තිසාවේදී ගාථා වදාලා පින්වතුනි ගාථා හොඳට මතක තියාගන්න දානය ගැන හොඳට හිත පිහිටුව ගන්න දානය නම් දිය යුතුයමයි කියන අදහස ඇති කරගන්න දානයක් මහත්ඵල කරවන ඒ පුණ්‍යවන්ත පින්කෙත හඳුනාගෙන තමන්ගේ ජීවිතයට මහත්ඵල මහානිසංස පින් රැස් කරගන්න උත්සුක වෙන්න හැම දිනාට සම්බුද්ධ ශාසනයේ මුණ ගැහිච්ච මේ මොහොතේ තමන්ගේ ජීවිතයට හොඳට පින් කරගෙන හොඳට ධර්මයේ හැසිරලා තම තමන්ගේ ජීවිතවලට රැකවරණ සලසා ගන්නට වාසනාව ලැබේවා සාදු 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 රැස් කර ගන්නට යෙදුනා වූ උදාරතර පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු පළමු කොට සියලු දෙවිවරුන්ට සක්දෙවිඳුන් ප්‍රධාන සතරවරන් දෙවිවරු සෙම්පති දෙවිවරු මේ සියලු පින් සතුටින් අනුමෝදන් වෙත්වා සියලු බ්‍රහ්මකායික දෙවිවරුත්
අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරුත් ලංකා භූමිය සුරකින්න ශ්‍රීමත් සුමන සමන් දෙවියන් ප්‍රධාන කොට සියලු දෙවියෝ සතුටින් පින් අනුමෝදන්ව දෙවියෝ දිව්‍ය සැපින් වැඩෙත්වා දිව්‍ය ආශ්චර්යින් වැඩෙත්වා ඒ දෙවියන්ගේ නිරන්තර රැකවරණ පින්වත් නාමල් අධිකාරී මහත්මයා සහ රසිකා චතුරානි මහත්මිය යන දෙපළටත් අප සෑම සියලු දෙනාටත් දෙවියෝ නොඅඩුවම සලසත්වා දෙවියෝද සසර දුකින් අත මිදේවා සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා මහමෙවුනා වාසී රටලෝක වාසී පූජනීය මහා සංඝරුවන පින් අනුමෝදන්ව පින්වතුන් වහන්සේලා නිදුක්ක නිරෝගව දීර්ඝායුෂ ලබත්වා අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂාවෙන් සිටින පින්වත් හැම දිනාටත් මේ ගෞතම සාසනය තුලම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේ පරිපූර්ණවම අවබෝධ කරන්ට වාසනාව ලැබෙත්වා සාදු සාදු සාදු. රැස්කල උදාරතර පුණ්‍ය ධර්මයන් අද දවසේ ඊටාම ශ්‍රද්ධාවෙන් පහන් සිතින් යුතුව ධර්ම දේශනාව කරන දේශකයන් වහන්සේටද විශේෂයෙන් පින් අනුමෝදන් කරමින් මේ ධර්ම දානමේ පින සිදු කරන පින්වත් AMC නාමල් අධිකාරී මහත්මයාටත් ඒ වගේම JK රසිකා චතුරානි මහත්මියටත් ඒ පින්වතුන්ලාගේ 6 වෙනි විවාහ සංවත්සරය නිමිති කරගෙනයි මේ උදාාර ධර්ම දානය සිදු කළේ. ධර්ම දානමේ පිනේ ආශිර්වාදේ බුද්ධ රත්නේ ධර්ම රත්නේ සංඝ රත්නේ ආශිර්වාදේ පින් අනුමෝදන් වෙලා සතුටු වෙන සියලු දෙවියන්ගේ ආශිර්වාදේ නාමල් අධිකාරී මහත්මයාටත් රසිකා චතුරානි මහත්මියටත් සැලසී ඒ දෙදෙනාට නිදුක් නිරෝග සුව සැලසේවා දීර්ඝායුෂ සැලසේවා තවදුරටත් කරදරයකින් බාධාවකින් තොරව සුවසේ පින් රැස් කරගන්නත් සුවසේම ධර්මයේ හැසිරෙන්නත් අවකාශය සැලසේවා ගෞතම සාසනය තුල චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ පින්වතුන්ලා දෙපාර්ශවයේම නමින් මිය පරලෝ යන්ට යෙදුනා වූ සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයටම පත්වෙත්වා කියන අදහසින් පින් අනුමෝදනා සිදු කරන්න. සුජීවත්ව සිටින ආදරණීය දෙමාපියන්ටත් ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනාටත් සියලු පින් අනුමෝදන් වෙත්වා. ධර්ම දානයේ සිදු කරන ඒ පින්වත් දෙපළ දිස්නා මීගොල්ල හිඳගොල්ල යන ලිපිනේ පදිංචිව සිටින පින්වත් නාමල් අධිකාරී මහත්මයාටත් රසිකා චතුරානි මහත්මියටත් පවුලේ සියලු දෙනාටත් පින් අනුමෝදන් වෙලා පින්වතුන්ලගේ ජීවිතවල රැකී ආරක්ෂා ව්‍යාපාර ආදී සෑම සියලු දේ ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වෙත්වා දියුණුවටපත් වෙත්වා කරදර බාධා දුර වෙලා සුවසේ සැනසෙල්ලේම ජීවිත ගත කරන්නට සියලු අවකාශය සැලසෙත්වා. ධර්ම දානයේ සිදු කරපු සුපින්නතුල්ලාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වත් හැම දිනාටත් ශ්‍රද්ධා රූපවාහිනියේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ඒ වගේම සුපින්වත් ඔබටත් ගෞතම සාසනය තුල සුවසේ පින් කරගෙන ධර්මාවබෝධ කරන්නට වාසනාව ලැබේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.